හෙලෝ ගයිස්, ඉතින් කොහොමද? අද මම වීඩියෝ එකක් ඉන්නේ අපේ ගමේ ගොයම් කපන අවස්ථාවක්. ඉතින් අපි යමු වීඩියෝ එකට. හෙලෝ ගයිස්, ඉතින් මෙතන පළවෙනියටම කරන්න කමත අතු ගා ගන්න එක. මෙතන මිනිස්සෙක් කමත අතු ගානවා. ඒ කොළ එහෙම ගොයම් මිටි පිටින් ගෙනත් දාන එක තමයි මෙතනදි කරන්නේ. වී වෙන් කර ගැනීම සඳහා. ඉතින් දැන් කට්ටිය ගොයම් කපනවා මෙතන. කට්ටිය එකතු වෙලා තමා මේ වැඩේ කරන්නේ. ඊට පස්සේ ගොයම් කපලා ඉවර වෙලා කොළ ගොඩ ගහලා ඒ ටික වී ටිකෙන් වෙන් කරලා කෑම බීම එහෙම බීලා තවත් කෙනෙක් ගේනවා. මෙතනින් කෙනෙක්ගේ තමා මේ කට්ටිය යන්නේ. එහෙම ගියාට පස්සේ එයාලගෙත් මේ වැඩේම තමා කරන්නේ. ඉතින් මෙහෙම එක්කෙනෙක් කරන එක එක්කෙනෙක්ගේ එකතු වෙලා කරන එක අත්තමක් විදිහට අනිත් අය කරන්නේ අත්තමක් විදිහට මෙයාව අනිත් එකට ගෙන්න ගන්න එක තමා කරන්නේ. අපේ ගමේ වැඩි හරියක් මේ ගොයම් කපන එක කරන්නේ පිරිමි අය. ඊට පස්සේ ගොයම් කපලා ඒ ගොයම් මිටි ගෙනත් දාන්නේ ගැහැණු අය. මේ වීඩියෝ එක මට දිගටම කරන්න හම්බුනේ නෑ. මට ගමනක් යන්න සෙට් වුණ හින්දා මම ඒකට ගියේ නෑ. මම ඒක වීඩියෝ කරන්න බැරි වුණා. තව ටික කාලෙකින් මම හොඳ වීඩියෝ එකක් ගේන්නම් ඔයාලට. ඉතින් ගයිස් මෙතන 10 දෙනෙක් විතර ඉන්නවා. මේ 10 දෙනාගේ මේ කුඹුරේ අයිති එක්කෙනාට අයිති එක්කෙනාගේ අයිති එක්කෙනා මේ 9 දෙනෙක්ගේ යන්න ඕනි. ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක මෙතනින් නතර කරනවා. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා.